අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම බදත් මේක තුලා ඉන්නේ Nest LK YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ මම ඔබට කියලා දෙන්නේ 2way LED display එකක් හදාගන්න විදිය. ඉතින් තවත් විදියක් කියනවා නම් මේ ආකාරයේ 12 volt වලින් වැඩ කරන LED strips දෙකක් display වෙන. ඒ කියන්නේ automatic වෙන්න මාරුවෙන් මාරුවටපත් වෙන්න හදාගන්න විදිය. ඊටාම සරල පරිපතයෙන් අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලාම ඔබට හඳුන්වලා දෙන්න අපිට මේකට අවශ්‍ය කරන උපාංග ටික මොනවද කියලා අපිට අවශ්‍ය කරනවා TIP 32C කියන මෙන්න මේ PNP transistor. මේ transistors දෙකක් අපිට අවශ්‍ය කරනවා. මේ තියෙන transistor දෙක TIP 32C කියන transistor මේක PNP වර්ගයේ transistor එකක්. මේ transistor දෙකක් ඕනේ. ඒ වගේම අපිට අවශ්‍ය කරනවා 220 microfarad 16 volt electrolytic capacitor එකක්. ඊට පස්සේ අපිට අවශ්‍යයි CI microfarad electrolytic capacitor එකක් මේ තියෙන එක. ඊට පස්සේ අපිට ඕන 10k resistors දෙකක් ඕන. මේ තියෙන්නේ 10k resistors දෙක. මේ resistor එකේ color code එක තමයි දුඹුරු කළු තැඹිලි. 10k resistors දෙකක් අපිට අවශ්‍යයි. ඊට පස්සේ මම මේ විදිහට 12 volt LED strips මේ වගේ දෙකක් මම භාවිතා කරනවා. ඉතින් ඔබට මීට වඩා වැඩි ප්‍රමාණයක් වුණත් භාවිතා කරන්න පුළුවන් මේකට. ඒ වගේම මේ LED strips වෙන්න ඕනේ නැහැ. ඕනම 12 volt බල්බ් එකක් මේකට සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපි උපාංග ටික හඳුනාගත්තා. අපි එහෙනම් පරිපථයත් එක්ක බලමු මේක වැඩ කරන විදිය. ඊට පස්සේ මම අපිට පරිපථය ගොඩනගලා ඉදිරිපත් කරන්න. මේ තියෙන 2way flash පරිපථය ඔබට පේනවා මේකේ TIP 32C කියන PNP transistors දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ transistor එකේ pin තුන හඳුනා ගන්න හැටි එහෙම නැත්නම් pin out කොහොමද හඳුනාගන්නේ කියලා මම මේකම පෙන්නලා තියෙනවා. මේ වම් පැත්තේ කෙළවරකින් transistor එක අපේ මූණ පැත්තට හරවගත්තට පස්සේ වම් පැත්තේ කෙළවරේම තියෙන base pin එක, ඒ වගේම මැද තියෙන collector එක, දකුණු පැත්තේ කෙළවරේ තියෙන emitter pin එක. ඉතින් මේක වරදින්න විදියක් නැහැ. මේක ඉතාම සරලව ඔයගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන්. ඉතින් පරිපථය ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා මේකේ බේස් පින් එකට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. මේ පළවෙනි ට්‍රාන්සිස්ටර් එකේ උඩ තියෙන ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. CI microfarad 16 volt 16 volt electrolytic capacitor එකේ ඍණ පින් එක තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ වගේම කැපැසිටර් එකේ ධන පින් එක සම්බන්ධ කරලා තියෙන්නේ දෙවෙනි TIP 32C ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකට. ඒ වගේම මෙන්න මේ 220 microfarad 16 volt electrolytic capacitor එකේ ඍණ පින් එක සම්බන්ධ කරලා තියෙන්නේ දෙවෙනි transistor එකේ base එකට. ඒ වගේම මේකේ ධන පින් එක සම්බන්ධ කරලා තියෙන්නේ පළවෙනි transistor එකේ collector එකට. එතකොට transistor එකේ collector එකෙන් තමයි ගිහිලා තියෙන්නේ LED strip වල ධන wire එක ගිහිලා තියෙන්නේ දෙපැත්තෙම. ඔබට පේනවා මේ transistor collector එකෙන් තමයි ගිහිලා තියෙන්නේ. ඒ වගේම 10k resistors දෙක සම්බන්ධ වෙන්නේ එක කෙලවරක් සම්බන්ධ වෙනවා මේ එක transistor එක base එකට. මේ 10k එකේ එක කෙලවරක් මේ transistor එකේ base එකට සම්බන්ධ වෙනවා. ඒ වගේම resistors දෙකේ අනිත් කෙලවර දෙක එකට එකතු වෙලා තියෙන්නේ. එතෙන් තමයි අපි ඍණ විදුලිය ලබා දෙන්නේ. මං කෝ මේක PNP transistor දෙයක් කියලා. ඒතකොට අපි PNP transistor වලට emitter එකට තමයි ධන විදුලිය ලබා දෙන්නේ. අපි NPN transistor දෙයක් නම් emitter එකට ලබා දෙන්නේ ඍණ විදුලිය. මම කොහොම මේක PNP transistors. එතකොට අපි මේ emitter දෙක එකතු කරලා එතෙන් ඒ ස්ථානයේ ධන විදුලිය ලබා දෙනවා. ඉතින් ඊටාම සරල පරිපථයක් ඔබට පහසුවෙන් ගොඩනගා ගන්න පුළුවන් මේක. වැඩි වියදමක් යන්නේත් නැහැ. ඉතින් ඔබට මේ LED strip වෙනුවට ඕනෑම 12 volt LED bulbs ඕනම බල්බ් එකක් මේකට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් දැන් පරිපථය ගොඩනගලා බලමු. ඔව් මුලින්ම අපි transistors දෙක අරගෙන transistor දෙකේ emitter දෙක මෙන්න මේ විදියට පාස් එකකින් ඉඳිමු. මේක base එක, මැද collector එක, මේ emitter එක. එතකොට මේකෙත් එහෙමයි base එක, මැද collector එක, මේක emitter එක. මේ විදියට transistor දෙක දෙපැත්තට හරවලා මෙහෙම emitter දෙක අපිට පාස් ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා මේක පාස් ගමු. මේ විදියට
emitters දෙක. මේක ඊටාම සරල ප්‍රතිපලයක්. ඒක නිසා ඔයගොල්ලන්ට පහසුවෙන්ම මේක ගොඩනගා ගන්න පුළුවන්. මම මේ විදිහට emitters දෙක පාස ගන්නවා. පේනවා මේ ආකාරයට emitter දෙක මම දැන් පාස් කරලා තියෙන්නේ. ඊට පස්සේ ගන්න CI microfarad 16 volt electrolytic capacitor එක මේ තියෙන්නේ CI microfarad 16 volt electrolytic capacitor එක. මේකේ ධන පින් එක තමයි මේ ट्रांजिस्टर එකේ දෙවෙනි ट्रांजिस्टर එකේ කලෙක්ටර් එකට සම්බන්ධ වෙන්නේ. ඍණ පින් එක සම්බන්ධ වෙන්නේ පළවෙනි ट्रांजिस्टर එකේ බේස් එකට වෙන මේකට. මම දැන් ධන පින් එක පාස් ගත්තා. මම ඒ වගේම ඍණ පින් එකක් දැන් පාස් ගන්නවා. අපි දැන් CI microfarad 16 volt electrolytic capacitor එක මේ විදියට පාස් කරගෙන තියෙන්නේ. right. ඊට පස්සේ අපිට තියෙන්නේ අනිත් ඊළඟ 220 microfarad electrolytic capacitor එක පාස් ගන්න. ඔව් 220 microfarad electrolytic capacitor එකේ ඍණ පින් එක පාස්සන්නේ මේ transistor එකේ බේස් එකට. ඒ වගේම ධන පින් එක මේ තියෙන ඍණ පින් එක පාස්සන්නේ මේ බේස් පින් එකට දෙවෙනි transistor එකේ. ඒ වගේම ධන පින් එක පාස්සන්නේ පළවෙනි transistor එකේ collector පින් එකට. ඉතින් මේ විදිහට මම ඉස්සලම ඍණ එක බේස් එකට පාස්ස ගන්නවා. ඊට පස්සේ මම ධන පින් එක පාස්ස ගන්නවා ඊළඟ පළවෙනි ट्रांजिस्टर එකේ කලෙක්ටර් එකට. ඉතින් දැන් ඔයගොල්ලන්ට පරිපථය පැහැදිලි. මේ විදිහට අපි පරිපථය පාස් කරන තියෙනවා. අපිට තියෙන්නේ 10k resistors දෙක පාස් ගන්න විතරයි. අපි දැන් ඒ දෙකත් පාස් කරමු. ඔව් අපි එක 10k resistor එකක් මේ විදිහට පාස් ගන්නවා පළවෙනි transistor එකේ බේස් එකට. මම මෙතෙන්ට පාස් ගන්නවා එක 10k resistor එකක්. ඊට පස්සේ අනිත් 10k resistor එක ගන්න ඒක පාස් ගන්න දෙවෙනි transistor එකේ බේස් එකට. මම මේ විදිහට මෙන්න මේ ස්ථානයට අස ගන්නවා. එතකොට අපි දැන් resistors දෙක base pin දෙක පාස් කරලා තිනවා. අපි ඊට පස්සේ මේ දෙක එකට එකතු කර ගන්න ඕන. ඒ කියන්නේ මේ resistors දෙකේ මේ pin දෙක අපි එකට එකතු කර ගන්න ඕන. දැන් resistors දෙකේ 10k resistors දෙකේ ඉතුරු කරලා දෙක මෙහෙම එකතු කරගත්තා. මම දැන් එතෙන්ට ඒකත් පාස් ගන්නවා ඊයන් යොදලා. අපි දැන් පරිපථය සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. ඉතින් ඕගොල්ලන්ට ඉතාම පැහැදිලි ඇති. බලන්න පැහැදිලි නැත්නම් ඉතාම පැහැදිලිව මම පරිපථය ගොඩනගලා තියෙනවා. ඊට පස්සේ අපිට මේකට පාස් ගන්න ඕන 12 volt power supply දෙන්න wires දෙක. ඒ වගේම මේ LED plates දෙක අපි මේකට පාස් ගන්න ඕන. අපි දැන් ඒක කරගමු. අපි විදුලිය ලබා දෙන ධන වයර් එක පාස්සන්නේ transistors දෙකේ emitter දෙක එකතු කරපු තැනට. මේ තියෙන්නේ transistors දෙකේ emitter දෙක එකතු කරපු තැන. මම එතෙන්ට පාස්ස ගන්නවා විදුලිය ලබා දෙන ධන වයර් එක. ඊට පස්සේ අපි විදුලිය ලබා දෙන ඍණ වයර් එක පාස්සන්නේ මම නිල් පාට වයර් එකක්. ඒක අපි පාස්ස ගන්නේ මේ resistors දෙකේ මෙන්න මේ එකතු වෙච්ච තැන. පහළ resistors දෙකේ pin දෙක එකතු වෙච්ච තැනට. එතකොට දැන් අපි power supply ධන සහ ඍණ wires දෙක මේ විදිහට පාස් කරගෙන තියෙන. අපි දැන් LED strips පාස් ගන්න ඕන.
ඒක කරගන්න හැටි අපි දැන් බලමු. ඔව් මේ LED ස්ට්‍රිප් එකක් ගත්තම මේ රතු ඉරක් තියෙන්නේ ධන වයර් එකේ. අනිත් වයර් එක තමයි සුදු වයර් එක තමයි ඍණ. මම මේ ධන වයර් එක පාස් කරනවා පළවෙනි ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකට. මෙන්න මේ විදිහට පළවෙනි ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකට මම පාස් කරනවා ධන වයර් එක. ඒ වගේම ඒකේ ඍණ වයර් එක පාස් කරන්නේ බැටරි ඍණ පාස් කරපු තැනට තමයි. එන්නේ කියන්නේ මේ රෙසිස්ටර් එකේ පාස් කරපු තැනට. රෙසිස්ටර් දෙකකින් තමයි අපි ඍණ විදුලිය සපයන්නේ. තෙන්ටම පාස් කරනවා LED ස්ට්‍රිප් එකේ ඍණ එක. right. කොහොම පැහැදිලි. ඒ වගේම අනිත් LED ස්ට්‍රිප් එකක් ගන්න. ඒකෙත් ධන එක පාස් කරන්නේ අපි කලෙක්ටර් එකට. දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් එකට පාස් කරනවා ධන එක. මේ විදිහට. ඒ වගේම ඍණ එක පාස් කරන්නේ රෙසිස්ටර් එකේ මෙන්න මේ ඍණ විදුලිය සපයපු තැනට. එතෙන්ට අපිට මේ වයර් එක දිගමදි. මම නිසා වයර් කෑල්ලක් පාස් කරගෙන එතෙන්ට සම්බන්ධ කරන්නම්. මම මේ විදිහට දෙවෙනි LED ස්ට්‍රිප් එකේ ඍණ වයර් එක පාස් කරනවා. ඒ ඍණ වයර් එක දිගම නිසා මම නිල් පාට වයර් එකක් පාස් ගත්තා. ඒකත් අපි මේ බැටරි ඍණ ස්ථානයටම තමයි සම්බන්ධ කරන්නේ. right. දැන් ඔයගොල්ලෝ පරිපතය ඉතාම පැහැදිලි. මම දැන් පෙන්නන්නම් මේක ක්‍රියාත්මක කරලා. පරිපතය ඉතාම පැහැදිලි. දැන් අපි මේක 12 වෝල්ට් ලබා දීලා බලමු මේක වැඩ කරන විදිය. මම දැන් 12 වෝල්ට් බැටරියකින් ධන වයර් එක සම්බන්ධ කරා. මම දැන් ඍණ වයර් එකත් මේ විදියට සම්බන්ධ කරන්න. බලන්න ඩිස්ප්ලේ එක වැඩ කරන විදිය. ඔබට පේනවා ඉතාම හොඳට වැඩ කරනවා. ඉතින් ඉතාම සරල පරිපතයක් බොහොම පහසුවෙන් ඔබට ගොඩනගා ගන්න පුළුවන්. මේකට මම කිව්වා මේ LED ස්ට්‍රිප් අවශ්‍ය නැහැ. 12 වෝල්ට් ඕනෑම LED බල්බයක් ඕනෑම 12 වෝල්ට් බල්බයක් මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඉතාම පහසු පරිපතයක්. පරිපතය ගොඩනැගීමේදී මොන හරි ගැටලු සහගත තත්ත්වයන් තියෙනවා නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් කරන්න. මම ඒවට උත්තර දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක නම් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කරන්න නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification එකකින් නගින්න පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් තවත් දවසක මේ වගේම හාරබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.